දැන් කතා කරන්නේ භාෂාව යනු කුමක්ද කියලා නිර්වචන මගින් පැහැදිලි කරලා ඒකේ කාර්ය විස්තර කරන්න. එතකොට භාෂාව කියන්නේ මොකද්ද? අපි දන්නවා ඕගොල්ලෝ අපි හැමෝම කතා කරන්නේ භාෂාවෙන් නේද? එතන මිනිස්සුන්ගේ නිර්මාණ වලට පදනම වැටිලා තියෙන්නේ භාෂාව ඔස්සේ. එතන මිනිස්සුන්ට සතුන්ට වඩා සුවිශේෂී හැකියාවක් තියෙනවා. දැන් සතුන්ට යාළගේ දුක් වේදනාව කියා ගන්න බෑ. ඒගොල්ලන්ට පොඩි සරල භාෂාවක් තියෙනනේ. පොඩි භාෂාවක් තියෙනවා. නමුත් මිනිස් භාෂාව සංකීර්ණයි. ඉතින් ඒකට තමයි දැන් මිනිස්සුන්ගේනේ සතුන්ගේනේ වෙනසක් වෙන්නේ අනේ භාෂාව හින්දා. ඒතර මුල් කාලයේ විසු වාග්වේදීන් කියන්නේ භාෂාව පිළිබඳ හදාරපු අය භාෂාව කියන්නේ කුමක්ද කියලා නිර්වචනය කරන්න උත්සාහ අරගෙන තියෙනවා. ඉතින් ඒ වගේ නිර්වචන ගොඩක් තියෙනවා. ඒ නිර්වචනත් එක්ක අපිට භාෂාව කියන්නේ මොකක්ද කියලා පහසෙන් වටහා ගන්න පුළුවන්. එතකොට භාෂාව කියන්නේ මොකක්ද? භාෂාව කියන්නේ අපේ හැඟීම් ප්‍රකාශ කිරීමේ මාර්ගයක්. ඒ කියන්නේ හැඟීම් ප්‍රකාශ කරනවා කියන්නේ අපේ අදහස් නේද? අපිට දුකක්ද සතුටක්ද අන්න ඒ ප්‍රකාශ කරන එක්තරා මාර්ගයක් තමයි භාෂාව කියලා කියන්නේ. එතකොට අපිට අදහස් පළ කරන්නත් පුළුවන්. අපේ නේ දැන් ඔය පාර්ලිමේන්තුවේ එහෙමනේ විවිධ අදහස් පළ කරනවානේ. එතකොට ඒ වගේ නේද ඕනම කෙනෙක්ගේ අදහස් ගන්නවා. මිනිස්සුන්ගේ දැන් ඕනෙම මාධ්‍යයක් ඔස්සේ දැන් තාක්ෂණයේ දියුණුවයි අදහස් ගන්න පුළුවන්. ඒක යම්කිසි අදහසකට විරුද්ධව හා පක්ෂව දැන් දැදුරුවෝනේ දැදුරුව ව්‍යාපාරයේ හින්දා ගම් වතුර අවදානම අඩු වුණාද වැඩි වුණාද ඔබේ අදහස. එහෙම ඒ වගේ විවිධ අදහස් ගන්න පුළුවන්. අන්න අදහස් ප්‍රකාශ කරන මාර්ගයක්. ඒ වගේම තමයි භාෂාව කියන්නේ හැඟීම්. අපි කියන හැඟීම් අදහස් දෙකම පළ කරන මාර්ගයක් කියලා සමහරු කියනවා ඇතැම්ම. ඉතින් ප්‍රකාශන මාර්ගයක්. ප්‍රකාශන මාර්ගයක් කියන්නේ තරකම තමයි. ඉතින් ඊට පස්සේ භාෂාව මිනිසුන්ගේ අදහස් සුවමාරු කරගන්න මාර්ගයක්. ඉතින් ඒ ඔක්කොගෙම කියන්නේ මේ භාෂාව පිළිබඳව නේද? භාෂාව පිළිබඳ අදහසක් අපිට ගන්න පුළුවන්. භාෂාව කියන්නේ ප්‍රකාශන මාර්ගයක් සහ අදහස් හැඟීම් ප්‍රකාශ කරන භාෂාව වූ කලී අදහස් හැඟීම් ප්‍රකාශ කරන මාර්ගයක් කියලා අපිට සරලව අර්ථ දක්ව ගන්න පුළුවන්. ඉතින් මේ නිර්වචන තුලින් භාෂාව කියලා ඒකේ ස්වરૂපයේ පුතේ මනවින් නිරූපණය වෙන්නේ නැහැ. ඉතින් භාෂාව පිළිබඳ අපිට යම්කිසි අදහසක් විතරයි ලබා ගන්න පුළුවන්. ඉතින් ඒක අපි නිර්වචන ඔස්සේ තමයි ඉගෙන ගන්න ඕනේ. ඉතින් ඊට අමතරව පුතේ භාෂාව මගින් සමාජ කාර්යයන් සිද්ධ වෙනවා. සමාජ ශෝධනය, සමාජයට වැඩක් වෙනවානේ, සමාජ දියුණුව. ඉතින් ඒ වගේ දේවල් එනවා. ඉතින් ඒව කරන්නේ කොහොමද? භාෂාවෙන් අපේ තියෙන හැඟීම් පළ කරන්න පුළුවන්. හැඟීම් කියන්නේ එක්ස්ප්‍රෙෂන්ස් නේද? ඒ කියන්නේ ෆීලිංග්ස්. ඒව පළ කරන්න පුළුවන්. අදහස් පළ කරන්න පුළුවන්. thoughts, ideas. එතන හැඟීම් කියන්නේ දුක, සතුට, මට දුකයි, මට මාර දුකයි. එහෙම කියනවා නේද ඔයාලා? මට මාර අවුල්. එතන අන්න හැඟීම. මට හරි සතුටුයි මම විභාගේ පාස් වුණා. නේද? හුරේ කියනවා අන්න හැඟීම් පළ කරනවා. නිකන් මූණෙනුත් ඉරියව් තියෙන සතුට වගේ. නමුත් එයා තව දෙයක් කියනවානේ භාෂාවෙන්. ඊට පස්සේ අදහස් පළ කරනවා. නෑ මම ඔය වැඩේට විරුද්ධව උතන කඳුපාමල ගයක් හදන්න දෙන්නේ නෑ. එතන ඔන්න මිනිස්සු ඊට පස්සේ සිංහරාජය විනාශ කරන්න දෙන්නේ නෑ කියලා ඔන්න උද්ඝෝෂණ කරනවා. නේද? උපාධිදාන රැකියාව දෙන්න කියලා ඔන්න ගිහිල්ලා අපිට රැකියාව දියව කියලා අදහස් පළ කරනවා. අන්න ඒ වගේ. තව නේද? තමන් විරුද්ධ මත පළ කරනවා. සමහර ඒවා හොඳයි කියලා අනුමත කරනවා. නේද? විවිධ දේවල් දැන් සැමියා බිරිඳ අතරත් අන්න ඒ වගේ අදහස් පළ කිරීමක් සිද්ධ වෙන්න පුළුවන්. එයා කියන එකට මෙයා එකඟ වෙන්නේ නෑ නේද? අන්න ඒ වගේ. ඊට පස්සේ අභිලාෂයන් තමන් කැමති දේවල් මම නම් කැමති පිට රටකට යන්න. ඔන්න මම ලබන අවුරුද්දේ පිට රට යනවා. අන්න ඒ වගේ අභිලාෂයන්. ඊට පස්සේ sannivedanaය. sannivedanaය කියන්නේ ඒකත් එහෙම නේද? sannivedanaය කියන අදහස් හැඟීම් ප්‍රකාශ කරනවා. ඒතර එකිනෙකා අතර භාෂාව භාවිතයෙන් සහයෝගීතා පවත්වනවා. අන්න ඔයා නේද? ඔයත් එන්න හෙට අපේ සුහදහම්මුවක් තියෙනවා. ඔන්න එකමුතු වෙනවා. නේද? ඒ වගේ ඊට පස්සේ ක්‍රියාකාරීතා නේද? කෝපරේෂන් වන දායකත්වයක් තියෙනවා නේද? ඉන්ටරැක්ෂන් ඊළාට ඔය දැන් කට්ටිය එකතු වෙලා ඔන්න දැන් ඔය ආපදා වෙච්ච කට්ටියට මේ උදව් කරන්න යනවා. අන්න ඒවත් කරන්නේ කොහොමද? අදහස් සුවමාරු කරගන්නේ භාෂාව මගින් සහනාධාර දෙන්න යනවා නේද? ඊට පස්සේ ඊට අමතරව අපේ සංස්කෘතිය දැන් ශ්‍රී ලාංකේය සංස්කෘතිය අපි පරපුරෙන් පරපුරට ගෙනියන්නේ අපේ සිංහල භාෂාව උපයෝගී කරගෙන. ඒ වගේම තමයි ලෝකයේ විවිධ රටවල් සංස්කෘතිය පරපුරෙන් පරපුරට ගෙනියන්නේ විවිධ භාෂාවන් නේද? ඒගොල්ලන්ට අනන්‍ය භාෂාවන් උපයෝගී කරගෙන. දැන් අපිට අම්මලා සිංහල භාෂාව කියලා දුන්නා. ඉතින් දකුණු අතෙන් කන්න කිව්වා. ඊට පස්සේ වැසිකිලි යාමෙන් පස්සේ සබන් දාලා අත හොදන්න කිව්වා. ඊට පස්සේ රෑ වෙලා ගමන් බිමන් යන්න එපා කිව්වා. අන්න ඊට පස්සේ අපි අඳින්නේ නේද? අපේ දේශීය ඇඳුම මේ ඇඳුම අඳින්නේ මෙහෙම ඒවා කියලා දෙනවා.
ඉතින් ඉස්කෝලේ යන්න කලින් දෙමාපියන්ට වඳින්න ඕනේ. ඒවා කියලා දෙන ඕන සංස්කෘතිය. ඊට පස්සේ විවාහ සංස්කෘතිය, විවාහය, වැඩි වියටපත් වීම උත්සව ඒවත් සංස්කෘතික අංග. ඒවා කියලා දෙන්නේ භාෂාව උපයෝගී කරගෙන. එතකොට ඒවා පරම්පරාවෙන් පරම්පරාවට ගෙනියනවා. ඊට පස්සේ මීට අමතරව පුතේ භාෂාවේ දැන් අපි කිව්වා භාෂාව කියන්නේ මොකක්ද කියලා දාලා අදහසක් ගත්තා. ඊට පස්සේ භාෂාවේ කාර්ය කතා කරා. ඊට පස්සේ දැන් භාෂාව කියන්නේ මොකක්ද කියලා විවිධ විද්වතුන් අදහස් දක්වලා තියෙනවා. ඒකෙන් අපි විෂය නිර්දේශයට අදාළව විද්වතුන් 3 දෙනෙක්ගේ නිර්වචන කතා කරනවා. ඉතින් ඒ ලෙනාඩ් බ්ලූම්ෆීල්ඩ්, ෆර්ඩිනන්ඩ් ද සොයිසෝ, ජෝර්ජ් එල් ට්‍රේගර් වගේ විද්වතුන් අදහස් දක්වලා තියෙනවා. ඉතින් බලමු මේ ලේසි නිර්වචනයක් තියෙනවා ජෝර්ජ් එල් ට්‍රේගර්ගේ. බලන්න එයා කියන්නේ භාෂාව කියලා කියන්නේ මිනිසුන් මේ ප්‍රජාවක මිනිස්සු එකතු වෙලා ඉන්න සමාජීය සමූහයක සමාජිකයනුයි. නේද? ඒතර ඊට අමතරව හෝ යම්කිසි සංස්කෘතියක කොටස්කරුවන්. යම්කිසි භූගෝලීය කොටසකට එකතු වෙලා දෙන සංස්කෘතිය. අනේ කොටස්කරුවොත් ඒගොල්ල වශයෙන් අන්‍යෝන්‍ය එකිනෙක අතර ක්‍රියාකාරීත්වය තියෙනවානේ. sannivedanaya කරනවා, සහයෝගිතා තියෙනවා. ඒගොල්ලන්ට යොදා ගන්න සම්මුතික අර්පිතාර්ථක. يعني සම්මුතික වුණු වාක් සංකේත පද්ධතිය. අර්පිතාර්ථක කියන්නේ ඒක වචනේ හැදෙන්න හේතුව දන්නේ නැහැ. නමුත් වචන පද්ධතියක් තියෙනවා. යම් කිසි ජන සමාජයක. දැන් ලංකාව සමාජයේ තියෙන සිංහල භාෂාව. ඒ වගේ දැන් ඔය චීනේ තියෙන චීන භාෂාව. දැන් ඒගොල්ලෝ හදාගත්තුවා. ඒ භාෂාවට ඒ වචන ඇවිත් තියෙන්නේ කොහොමද කියන්න දන්නේ. නමුත් ඒගොල්ලෝ සම්මුතියෙන් දැන් මේකට මෙහෙමයි කියලා නේද? මලට මල කියනවා. ඒතොර ඉංග්‍රීසියෙන් ෆ්ලවර් කියනවා. අන්න ඒ වගේ දැන් මේ ජෝර්ජ් එල් ට්‍රේගර් කියන විද්වතා කියනවා භාෂාව කියලා කියන්නේ. එතකොට සම්මුතික වුණු වාක් සංකේත පද්ධතියක් කියලා. වාක් සංකේත අකුරු ලියනකොට අපිට පේනවා කියවනකොට ශබ්ද නගන වාක් සංකේත තමයි අකුරු වල තියෙන්නේ. ඒවා තමයි අක්ෂර කියලා කියන්නේ. හරි. ඊට පස්සේ ලෙනාඩ් බ්ලූම්ෆීල්ඩ් කියන වාග්වේදියා කියනවා ඔන්න නිර්වචනය ඒක අණ කොටස් වලට බෙදලා තියෙන නිර්වචන කිහිපයක්. බලන්න. භාෂාව කියන්නේ එයා කියනවා මිනිසාගේ මානසික ක්‍රියාකාරීත්වය සිතේ ඇතිවන ක්‍රියාකාරීත්වයත් එක්ක සමාන්තරව යන ප්‍රකාශනශීලී ගතියෙන් තියෙන ආකෘතියලු. ඒ කියන්නේ අපිට හිතෙන්නේ සතුට දුක කේන්ති අපිත් හිතේ තියාගෙන ඉන්නතු ඒක ප්‍රකාශ කරන අන්න විදිහක්ලු භාෂාව කියලා කියන්නේ. ඊට අමතරව අපිට ඒ කියන්නේ කතා කරන්න පුළුවන්. එයා දෙවෙනි කාරණේ විදිහට දක්වනවා කතා කරන්න පුළුවන්. වාගාලාප ඒ කියන්නේ වචන සමස්තය භාෂක සමාජය තුළ නිපදවනු ලබන වාගාලාපේවත් වචන සමස්තය එම භාෂක සමාජයේ භාෂාව වෙනවා. ඒ කියන්නේ වචන එකතුවක් තමයි භාෂාව වෙන්නේ. අකුරු වලින් වචන හැදෙනවා, වචන වලින් නේද වාක්‍ය හැදෙනවා. ඊට පස්සේ ඒවා කතා කරනවා. අන්න ඒවා භාෂාව වෙනවා. අපේ ඒ කියන්නේ වාගාලාප වචන සමස්තයක් තමයි යම්කිසි කතා කරන සමාජයක භාෂාව වෙන්නේ කියලා එයා දෙවෙනි කාරණාව විදිහට කියනවා කවුද? ලෙනාඩ් බ්ලූම්ෆීල්ඩ්. ඊට පස්සේ බලන්න භාෂාව කියන්නේ අදහස් හැඟීම් හා අභිලාෂයන් ප්‍රකාශ කිරීම. එන භාෂාව කියන්නේ අදහස් තියෙනවා. අපේනේ හැඟීම් තියලා දුක, සතුට, කෝපය, වේදනාව, බය අන්නේ හැඟීම්. ඊට පස්සේ අභිලාෂයන් කියන්නේ අරමුණු. අනාගතේ කරන්න ඉන්නේ දේවල් නේද? අනාගතේ මම මෙහෙම කාර් එකක් ගන්නවා, මම විවාහ වෙනවා, මම ගෙයක් හදනවා, මම විභාගෙ සමත් වෙනවා. අන්න ඒවත් තව කෙනෙක් එක්ක කියනවා අපි නේද? දැන් නම් කියන්නේ කියන්න එපා කරන්න ඉන්නවා කියලා. නමුත් අපි යාළුවෙක් එක්ක කියනනේ මම ඉන්නේ රටකට යන්න. ඊට පස්සේ මම ඉන්නේ මෙහෙම මේ රත්තරන් බඩුවක් ගන්න. මම ඉන්නේ අලුත් රැකියාවකට ඉල්ලුම් කරන්න. නේද? මම කියන්නේ මම සඳුදා ගමේ යන්න බලන් ඉන්නවා. එතකොට සඳුදා මේ රට යනවා. ඊළඟ ෆ්ලයිට් එකේ රට යනවා. මේ නේද අම්මා බලන්න යනවා. ඊට පස්සේ නේද නෑදෑයෝ බලන්න යනවා. ඒ වගේ මොනවා හරි ඉස්කෝලේ යනවා. ඉතින් ඒ වගේ දේවල් ඔයාලා රැකියාවට යනවා. මේව ප්‍රකාශ කරනවා. ඊට පස්සේ ෆර්ඩිනන්ඩ් සොයිසෝ කියන විද්‍යාඥයා කියනවා අනිත් එක්කෙනා ඔන්න අදහස් කිහිපයක් එයා පළ කරනවා. එයා කියන්නේ අදහස් ප්‍රකාශ කරන සංකේත පද්ධතිවල භාෂාව. ඒ කියන්නේ සිස්ටම් ඔෆ් සයින්ස්. ඒ කියන්නේ විවිධ අදහස් ප්‍රකාශ කරන සංකේතයන් තියෙනවා පද්ධතිය. ඊට අමතරව එයා කියනවා භාෂාව කොටස් දෙකකට බෙදෙනවා. ඒ කියන්නේ සංඥාපකය, සංඥාතය කියලා ඒවා එකතු වෙච්ච සංඥාන පද්ධතිවල. ඒ කියන්නේ යම්කිසි දෙයක් පෙන්නනවා. අපි කියමු දුම කියලා. එතකොට ඒකෙන් ඒක සංඥාපකය වෙනවා. එන සංඥාතය වෙනවා. ගින්නක් ඇති වෙනවා. දුමෙන් ගින්නක් ඇති වෙනවා. අන්න ඒ වගේ වචනයක් මොකක් හරි තියෙන අපි ගස කියලා ගයන්නයි සයන් එකතු කරලා ලියනවා. එතකොට ගසක රූපයක් අපේ හිතේම වෙනවා. අන්න ඒ වගේ යම්කිසි දෙයක් පෙන්නනවා. ඒක බලලා අපේ හිත තුළ යම්කිසි අදහසක් ඇති වෙනවා කියන එක තමයි ඒ හිතන්නේ. දැන්
කියන්නේ. කියන්නේ දැන් මොකක් හරි දැන් සුදු කොඩියක් දැක්කොත් අපි ටක් ගාලා දන්නවා මරණයක් කියලා. අන්න ඒ වගේ. ඒතර එකක් සංඥාපකේ ඊළඟ සංඥාතේ. ඒතර අපේ හිතේ නකොට නැගෙනවා. මොකක් හරි අපි වචනයක් කියනවනම් මහනුවර කියලා. ඒතර අපේ හිතේ අන්න මහනුවර කියලා අපේ කියවෙනවා. හිතෙන් කියවනවා. ඊට පස්සේ තව ඕන එක වචන බවට පරිවර්තනය කරනවා. හිතේ ඉස්සෙල්ලා ඇති වෙනවා භාෂාව. හිතින් තමයි අපි මුලින් කියවන්නේ. ඊට පස්සේ දැන් භාෂාවේ සම්පූර්ණ පද්ධතියම රඳා පවතින්නේ සංඥානේ ආකාස්මික බව. ඒවත් අර්පිතාර්ථක බව. ඒ කියන්නේ මොකද්ද? සම්පූර්ණ භාෂාවම රඳා පවතින පුතේ ඒ කියන්නේ හේතුවක් නැති ප්‍රතිපත්තියක්ලු. ඒ කියන්නේ අපිට ඒ භාෂාව හැදෙන්න යම්කිසි වචනයක් හැදෙන්න හේතුවක් නැති ප්‍රතිපත්තියක් තියෙනවා. ඒ මොකද්ද? ඒ කියන්නේ දැන් ඔය අපි දැන් ගස කියන වචනේම ගමුකෝ. ඒකේ අපිට හේතුවක් නැහැනේ. ගස කිව්වම ඕනේ ගහක් අපිට හිතේ මැවෙනවා. නමුත් ගයන සෑයන එකතු කරලා ගස කියන එක හැදුවා අපි නෙමෙයි අපේ මුතුන් මිත්තෝ. එයාලා ඒ කියපු නිසා අපි ගස කියනවා. නමුත් ඒකට ගස කියන්න හේතුවක් තියනවද? නැහැ. ඒක අනිත්යෙන් වෙන් කරගන්න හදාගත්ත වචනේ. අන්න ඒවා දැන් ගස් වලින් තව වෙන් කරගන්නවා නම් නේද අඹ ගස්. අන්න තව වෙනස් කරා. ඒකට අඹ කියන්න විශේෂ හේතුවක් නැහැ. අර කොළ දිග ගහක් තියෙනවා. අන්න ඒක හිතේ මැවෙනවා. දැන් අඹ ගස කිව්වම අපේ හිතේ මැවෙන්නේ අඹ ගෙඩි තියෙන අඹ ගහක්. නමුත් ඒකට අඹ ගස කියන විශේෂ හේතුවක් නැහැ. ඒ වර්ගයේ තියෙන හැම ඒවටම අඹ ගස කියනවා. නමුත් ඒක කියන්නේ විශේෂ හේතුවක් නැහැ කියලා කියන්නේ ඕනම භාෂාවක්. දැන් ඉංග්‍රීසියෙන් මලට ෆ්ලවර් කියනවා. ඒ මලට ෆ්ලවර් කියලා එක හැදෙන්න විශේෂ හේතුවක් නැහැ. නමුත් ෆ්ලවර්ම තමයි. ෆ්ලවර් කිව්වහම ඔළුවේම වෙන්නේ මලක්. අන්න ඒ වගේ අහසට අහස කියනවා. අහස හැදෙන්න වචන අකුරු හැදෙන්න හේතුවක් නැහැ. අන්න ඒකයි කියන්නේ. ඒක මත තමයි ඒ නමුත් ඒ භාෂාව ගොඩනගලා තියෙන්නේ අපේ සම්මතේ. අපේ හැමෝම මුතුන් මිත්තෝ නේද උඩබල් අහස කියන්නේ නැති කවුරුරි ඒකෙන් දිගටම අහස අහස කියලා එනවා. පොඩි වෙනසක් තියෙන්නේ නැති වචන සාමාන්‍ය වෙනස් වෙනවා. එහෙම වෙනස් වෙවි ඇවිල්ලා තමයි නේද අහස කියලා දෙන ඔය ඒ වගේ වෙනස් වෙන තත්සම තත්බව වචන තියෙනවානේ. මේ අපි කතා කරන දෙවෙනි අවුරුද්දේ මේ භාෂාවේ. එතකොට ඒ වගේ වචන චූටි වෙනස් වීම ඉතින් සිද්ධ වෙනවා. ඒතර භාෂාවලින් එහෙම ඇවිල්ලා කොහොම හරි හේතුවක් නැතුව තමයි මේ වචන හැදිලා තියෙන්නේ කියලා මතක තියාගන්න. ඊට පස්සේ මේ නිර්වචන ඔස්සේ අපිට දැන් මේ පේන්නේ භාෂාවේ මොනවද කාර්යයන් තියෙනවා. භාෂාව කියන්නේ මොකක්ද? නේද? ඒව හඳුනා ගන්න පුළුවන්. අර භාෂාව අපිට ඕන වෙන්නේ sannivedanයට ඕන වෙනවනේ. අපේ අදහස් sannivedana ගන්න. ඔයා හෙට එනවද නේද? හෙට වහිනවද? ඕවා ඔක්කොම කියන කාලගුණය නේද? ඒවා අධ්‍යාපනය හැම දෙයකම භාෂාව ඕනේ. නේද? අපි කඩේකට ගිහලා බඩු ගත්තත් නේද? ඊට පස්සේ බස් එකට ගිහලා ටිකට් එකක් ගන්න නම් භාෂාව ඕනේනේ. නේද? අපිට කතා කරන්න පුළුවන් නම් අපි භාෂාවෙන් කතා කරනවා. දැන් කතා කරන්න බැරි අයටත් විවිධ භාෂාවක් තියෙන ගොළු බස් කියලා. ඒකෙනුත් අර අපේ භාෂාවේ තියෙන වචනම තමයි සංකේතවත් කරන්න යාලා අංග චලන ඔස්සේ. ඒතකොට සිංහල භාෂාවේ තියෙන වචනම තමයි යාලා සංකේතවත් කරන්නේ සිංහල භාෂාවේ හෝ ඒක ගොළු බස් ඒ කියන්නේ මේ ඒගොල්ලන් නම් වෙනම තියෙනවා බිහිරි කට්ටියට එහෙම නේද වෙනම භාෂාව තියෙන දාන්ද කට්ටියට. නමුත් ඒගොල්ලන්ට අපේ ඒ තියෙන අදහසම ඒගොල්ලන්ට ඒක ලැබෙනවා. ඉතින් කොයි රෝකේ වන රටක හිටියත් එකම අදහස තමයි එකම ගන්නේ. නමුත් කියන වචනයි වෙනස් වෙන්නේ. දැන් මල කිව්වම කෝකටත් මල පොදුයි. ඒ වචන සිංහලෙන් මල ෆ්ලවර් ඒතකොට දෙමළෙන් පූ කියනවා. අන්න ඒ වගේ. ඒතකොට අපිට තේරුම් ගන්න පුළුවන් භාෂාව ඕනෙම ලෝකයේ භාෂාවන් 7000ක් විතර තියෙනවා. ඒතකොට භාෂාව ඉතාමත් වැදගත් කාර්යයක් සිද්ධ කරන සමාජයේ ප්‍රගමණයටනේ. අන්න ඒක තමයි දැනගන්න ඕනේ. එතකොට මම හිතනවා දැන් මේ පාඩම් කොටසේ භාෂාව කියන්නේ මොකක්ද කියලා නිර්වචන ඔස්සේ පැහැදිලි කරලා ඒකේ කාර්ය දැන් විස්තර කරා යම්කිසි අදහසක් ගන්න ඇති කියලා.